සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ඒ වගේම සාදරයෙන් පිළිගන්නවා මගේ software hacks සිංහල tutorial channel එකට. අද මම ඔයගොල්ලන්ට ගේන්නේ YouTube රැඟිල්ලේ දෙවෙනි එපිසෝඩ් එක. මගේ කලින් එපිසෝඩ් එකක් තියෙනවා මේකත් ඔයගොල්ලෝ බලන්න. මම පල්ලෙහෙන් description එකේ link එක දාන්නම්. මොකද මම මේ වගේ YouTube සම්බන්ධව වීඩියෝ මාලාවක් පටන් ගත්තේ. මොකද ගොඩක් කට්ටියට ඒක ඉතාමත් අත්‍යවශ්‍යයි. මොකද ගොඩක් අය YouTube එකත් සමග තමයි වැඩිපුර ඉන්න YouTube channel කරන කට්ටිය තමයි ගොඩක්ම ඉන්නේ. ඒ නිසා මේ වීඩියෝ මාලාවත් එක්ක ඔයගොල්ලෝ දිගටම රැඳිලා ඉන්න. අපි මේ දෙවෙනි එකෙන් කතා කරන්නේ කොහොමද කොපිරයිට් නැති මියුසික් අපේ වීඩියෝස් වලට යොදා ගන්න කියන එක. මොකද දැන් ගොඩක් තැන්වල තියෙන මියුසික් බ්ලොක් මියුසික් එහෙම ගත්තයින් පස්සේ ඒවයි ඒගොල්ලන්ගේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒගොල්ලන්ගේ ලින්ක් එක පේස්ට් කරන්න ඕනේ. ඔයාලා දැකලා ඇති ඒ වගේ දේවල්. ඒ වගේම ඔයාලා තව තැනකින් මොන හරි ගන්නවා නම් ඒත් ඒගොල්ලන්ගේ ලින්ක් එක දාන්න ඕනේ. නැත්නම් එහෙම ලින්ක් එක නැතුව දැම්මොත් ඔයාලට කොපිරයිට් වැදිනවා. ඔයගොල්ලන්ට ඒක මොනටයිස් කරන්න බෑ. ක්ලේම් කරන්න බැරි වෙනවා පසු කාලෙදී. ඉතින් මේකෙන් බේරෙන්න YouTube එක විසින්ම අපිට දීලා තියෙනවා ෆ්‍රී මියුසික් ටිකක්. අපි බලමු කොහොමද ඒක අපි ගන්න කියලා. මුලින්ම මම මේකට යනවා මගේ YouTube channel එකට. ඒ කියන්නේ මේක නම් මගේ මේ ටෙස්ටිං channel එකක්. මෙතනින් මම පෙන්නන්නම්. මේක මේ e-testing කියලා මම හදලා තියෙන්නේ. ඒකේ your channel එකට යන්න ඕනේ. ඒ කියන්නේ මෙතන ක්ලික් කළා ඒකේ your channel කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට ඔයාලගේ YouTube එක ඇතුළට ඔයගොල්ලෝ යනවා. මගේ මේ වීඩියෝස් මුකුත් නැහැ. මේක මම ටෙස්ටිං වලට තියන් ඉන්න channel එකක් නිසා. ඊට පස්සේ ඒක ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ පැත්තේ අයින දිගේ මෙන්න මේ වගේ පොඩි අයිකන් ටිකක් පෙන්නනවා මියුසික් ගේමින් එහෙම කියලා. මේ පැත්තේ මෙන්න මේ ටික නැති වුණොත් ඔයාලා ගන්න ඕනේ. මෙන්න මෙතන මේ ඉරි තුනක් තියෙනවා පේනවද ඔයාලට? ඒක ක්ලික් කළායින් පස්සේ තමයි මේ ටික මේ විදිහට හයිඩ් වෙලා තියෙන්නේ. සමහර අය මෙන්න මේ විදිහට පෙන්නනවා මේක. එතකොට ඔයගොල්ලෝ ඒක මේ ඉරි තුන උඩ ක්ලික් කළායින් පස්සේ ඒක normal විදිහට මේ වගේ දිග යනවා. ඊට පස්සේ ඒකේ තියෙනවා YouTube Studio කියලා එකක්. මෙන්න ඒක ක්ලික් කරනවා මම. ඒ YouTube Studio ක්ලික් කළායින් පස්සේ මෙන්න මේ වගේ ඔයාලගේ ඩෑෂ්බෝඩ් එකට එනවා. ඒ ඩෑෂ්බෝඩ් එකත් එක්කම මෙන්න මෙතන මේ පල්ලෙහින් මෙන්න මේ කොටුවේ යටට යද්දි තියෙනවා මෙන්න මේ විදියට audio library කියලා. ඒක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරපු ගමන්ම ඕගොල්ලන්ට මෙන්න මේ වගේ විශාල සංඛ්‍යාවක් මියුසික්ස් එනවා. මෙන්න මේ වගේ පල්ලෙහාට යන්න පුළුවන් මේ page එකේ 30ක් තියෙනවා. ඒතකොට කලින් එකට මෙන්න මෙතන ඊතලේ ක්ලික් කරලා යන්න පුළුවන්. ඒකේ තව 30ක් තියෙනවා. අන්න ඒ වගේ මේකෙන් previous page එන්න පුළුවන්. ඒ වගේ කරන්න පුළුවන්. එතකොට මේකෙදි මෙහෙම දෙයක් තියෙනවා. මේකෙදි තියෙන music 90%ක්ම free. කාගේවත් description එක අපි දාන්න ඕනේ නැහැ. හැබැයි සමහර අයගේ තියෙනවා මම මේක play කරලා පෙන්නන්න. දෝක ප්ලේ කළයින් පස්සේ මුකුත් මෙතනින් view උනේ නැහැ. සමහර මියුසික් ඔයාලා මෙහෙම ප්ලේ කළයින් පස්සේ මෙතන යටින් එනවා link එකක්. ඒවයි විතරක් ඔයාලා link එක දාන්න ඕනේ. එහෙම නැත්නම් ඒවටත් copyright එක වදිනවා. ඔයාලා ගත්ත තැන, ඒ කියන්නේ ගත්ත තැන මෙතන බේස් කරන් තමයි ගත්තේ කියන එක ඒගොල්ලෝ දාන්න කියලා එතන කියන්නේ. මොකද ඒක හැම මියුසික් එකේම නෑ. දැන් මම ඔයගොල්ලන්ට නිකන් randomly පෙන්නන්නම්. මම මේ ක්ලික් කරනවා. මේක ඒකකවත් අර මම කිව්ව ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න ඕනේ නැහැ. ලින්ක් එක දාන්න ඕනේ නැහැ. මොකද මේකේ තියෙන 90%ක්ම ලින්ක් එක නොදා යන්න පුළුවන් ඒවා. ඒ වගේම ඒකට ක්ලික් කළයින් පස්සේ මෙන්න මෙතනින් ඒක පෙන්නනවා. එතනින් වොලියුම් එක අඩු වැඩි කරන්නත් මෙතනින් පුළුවන්. මෙතනින් එහෙට මෙහෙට මියුසික් එකේ යන්න පුළුවන්. ඔයාට ඕන තරකට ගිහිල්ලා බලන්න පුළුවන් කොයි වගේද මියුසික් එක කියලා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මේ ක්ලික් කරපු සැනින්ම ඩවුන්ලෝඩ් වෙනවා. ඒ වගේම ඊට වඩා මෙන්න මේක ක්ලික් කළත් එතනින් ඩවුන්ලෝඩ් වෙන එක තමයි වෙන්නේ. මේකේ තව මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මෙතනින් ඔයාට සර්ච් කරලා ගන්න පුළුවන්. ඔයාට ඕන විදිහේ මොකද්ද මියුසික් එකේ නම එහෙම දාලා මෙතනින් ගන්න පුළුවන්. ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඔයාලා මෙන්න මේ දකුණු අත පැත්තේ උඩ මෙතන audio library කියලා එකක් තියෙනවා. ඒ audio library කියන එකට ඔයාලා ගියයින් පස්සේ ඒක එනවා මෙන්න මේ වගේ page එකකට. මේකේ තියෙනවා free music කියලා මේ ටික අර ටිකම තමයි තියෙන්නේ. මෙතන sound effects විවිධ sound effects මෙතන තියෙනවා. මේ තියෙන්නේ පොඩි sound effects තියෙන්නේ. ඒවා වැදගත් මේ alarm clock අර ඒ වගේ පොඩි sound effects තියෙන්නේ. ඒක වැදගත් ඒ ගොඩක් ඔය YouTube comedy videos එහෙම කරන හැට ඒක වැදගත් වෙනවා. ඊට පස්සේ මේ free music එකේම ගියයින් පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ගන්න පුළුවන්. මෙන්න මේකෙන් ගන්න පුළුවන් classical music ද ඔයාලට dance ද pop ද ඒ වගේම rock ද jazz ද අන්න ඒ ටික ඔයාලට තෝරලා මෙතනින් බලන්න පුළුවන්. අරකේ මේ option එක නැහැ. ඊට පස්සේ මෙතන mode එක බලන්න පුළුවන්. mode එක වාට හිතන්නකෝ calm විදියද angry ද happy ද funny ද sad ද ඒ ටික මෙතනින් බලන්න පුළුවන්. instrument නම් මෙතනින් මේ piano organ strings ඒ ටික මෙතනින් බලලා ගන්න පුළුවන්. bass
ඩියුරේෂන් එක. හිතමු දැන් ඔයාගේ වීඩියෝ එක මෙතන මේ එක විනාඩි ගණන් වල වෙන 10 මේ මෙතනින් යන්නේ විනාඩි ගණන් 7 1 විනාඩි ඔන්න වගේ. ඔයාට ඕනේ කියන්නේ ඔයාගේ වීඩියෝ එක ඩියුරේෂන් එක අනුව හදාගන්න. තප්පර 30 අඩු ටික ඊට පස්සේ තප්පර 30යි විනාඩියත් අතර තියෙන ටික මෙතන තියෙනවා. ඒ වගේම විනාඩි 5ට වැඩි ටික. මෙන්න මේක සිලෙක්ට් කළායින් පස්සේ මම නිකන් පෙන්නන්න. එතකොට විනාඩි 5ට වැඩි ටික ඔක්කොම එනවා මේ. අන්න ඒ වගේ ඔයගලන්ට ඒක වෙතනින් වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් මියුසික් එක සර්ච් කරලා ගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි ඇත්තටම මේ ඔයාලට ෆ්‍රී. ඇත්තටම ඉතින් කිසිම බයකින් තොරව මේක යූස් කරන්න පුළුවන්. මොකද ඔයාලා දැන් තියෙන YouTube වලින්ම තියෙන ෆ්‍රී මියුසික් එකේ තිබ්බට අනිවාර්යෙන්ම ඔයාලා ඒක අප්ලෝඩ් කරනකොට ඒ වෙලේ නැතත් පසුව හරි කොපිරයිට් ක්ලේම් එක වදිනවා. සහ යාලගේ ඩිස්ක්‍රිප්ෂන් එක සමහර ඒවායිදී අරගෙන දැම්මේ නැත්තම් එයාගේ ලින්ක් එක දැම්මේ නැත්තම් අනිවාර්යෙන් කොපිරයිට් ක්ලේම් එක වදිනවා. මෙතන තියෙන ඒවා 10%ක් වගේ පොඩි ප්‍රමාණයක් තමයි ලින්ක් එක දාන්න තියෙන්නේ. නැති තරම් මම ඔයාලට පෙන්නුව එකකවත් ආවේ නැහැ. ඒවා කන්ඩිෂන්ස් තියෙනවා මෙතන terms and conditions මේ ටික ඔයාලා කියවලා බලන්න. මෙතනක් තියෙනවා යූස් කරන්න පුළුවන් විදිය. හොඳයි. ඕක තමයි කොපිරයිට් වදින්න නැති මියුසික් සම්බන්ධව කියන්න තියෙන දේ. මං හිතනවා ඔයගලන්ට මේක තාමත් පැහැදිලි ඇති කියලා. මොකද ඔයාලා මේකෙන් භාවිත කළොත් කිසිම විදියකින් බය වෙන්න දෙයක් නැහැ. අතරම මමත් යූස් කරන්නේ මේකේ තියෙන ඒවා තමයි 90%ක්ම. කිසිම බයකින් තොරව අපිට එතකොට YouTube videos upload කරන්න පුළුවන්. මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment තීරුවේ දාන්න. පුළුවන් විදිහට මං අනිවාර්යයෙන් මේවලට උත්තර දෙනවා. ඒ වගේම මගේ Facebook page එකත් එක්ක සම්බන්ධ වෙන්න software hacks. ඒකටත් ඔයාලට ඕන ප්‍රශ්න ඕනම දෙයක් දාන්න. ඒ වගේම මගේ මේ software hacks සිංහල tutorial channel එක subscribe කරලා නැත්නම් තවමත් දැම්මම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all කියන එක select කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මම කියපු path එකෙන් ගිහිල්ලා ඔයගලන්ට audio library එකට යන්න පුළුවන්. මම ඕනනම් audio library එකේ link එකත් පල්ලා description එකේ දාලා තියන්නම්. ඔයගලන්ට පහසු වෙනවා තවත් එතකොට. හොඳයි එහෙනම් අපි නැවතත් වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාටම සුබ දවසක්.